Hello guys, welcome back Gaming Nishan YouTube channel. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ අපිට අලුතෙන්ම ඇවිල්ලා තියෙන ලකි වීල් එක. අපි බලමු ලකි වීල්ද අන්ලකි වීල්ද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව ගිහින් ලක් එක බලමු. හරි, ඉතින් මං ස්පින් කරන්න කලින් මේ විදියට බොටා දාගන්නවා. එතකොට චුට්ටක් හරි ලක් එකක් මේ ට්‍රික් එකක් හරි තිබ්බොත් හොඳයි. හරි, ඉතින් මේකේ සුපිරි අයිටම් සෙට් එකක් තියෙයි, කිට් සෙට් එක, පට්ට එමෝට් සෙට් එකකුත් තියෙයි. අර ඩුවෝ ඉමෝට් එකක් දීලා තියෙයි. ඒක නම් අපරාධයක් දීපු එක නේ. අපි බලමු කිට් සෙට් එක. අඩෝ සුපිරි සෙට් එකක් තියෙයි. අපි ඉතින් ස්පින් කරලා බලමු කොහොමද කියලා අපේ ලක් එක. අඩෝ මේ ඉමෝට් එක බලහන් සුපිරි නේ. හරි, ඉතින් ඔන්න අපි පළවෙනි ස්පින් එක දෙනවා. අඩෝ පළවෙනි එකෙන් 180 ආවේ. 180 මොනවද ගන්නෙ? කිට් එක ගන්න බෑ. කිට් එක ගත්තොත් ඉතින් හදිස්සියට ජෙම් 99 ආවොත් ඉතින් ගන්න වෙන්නේ. අපි නිකන් පොඩි අයිටම් එකක් ගමු. හරි, අපි මේන් ගන් බොක්ස්, මේ ගන් බොක්ස් නෙමෙයි, මේන් සෙට් එකක් ගමු පහක්. මගේ P90 තව චුට්ටයි ඕනේ කෑලි මං හිතන්නේ. අපි ඒක අරගෙන ස්පින් කරලා බලමු. ඒත් 170 ආවේ. ඒකෙත් පොඩි අයිටම් එකක් ගමු අපි. ඔයගොල්ලෝ ජෙම් තියේ නම් ඔය 180 වගේ ආවම හොඳ එකක් ගන්න. නැත්තම් ඔය 150 ඒවා ආවම ගන්න ඕනේ වැඩක් නැති ඒවා. අන්න මේකෙන් අපි ගන්න දෙයක් නෑ නේ. අපි ස්කිප් කරලා බලමු. ඒකෙත් නෑ බං හොඳ එකක්. ආයෙමත් ස්කිප් පාරක් දාමු. ඒකෙත් නෑ. අර රිමෝට් එක මං ජෙම් 100 ගන්නට වගේ තිබ්බනම් ගන්න, ඒකත් නෑනේ. තව ආයෙමත් ස්කිප් කරන්න තමයි තියෙන්නේ. අඩෝ ස්කිප් කළාම ජෙම් ටික ඉවර වෙයිද දන්නේ. අපි හොඳ අයිටම් එකක් එනකන් ස්කිප් කරමු. ඒකෙත් නෑ. ඒකෙත් නෑ. අඩෝ මේවා හරි, ජෙම් 45ට අපි මේක ගමු. හරි, ඉතින් මේකෙන් නම් 9 වැද්දොත් ඉතින් හොඳ ජෙම් ඉවර වෙන්න යන්නේ. අඩෝ 161 කියහන්කෝ ආවේ. හරි, ඉතින් මෙතන ගන්න දෙයක් නෑ, ස්කිප් කරමු. ජෙම් 100ට අතන බොක්ස් එකක් තියෙ ඒක ගමු. පර්මනන්ට් වරෙන් අඩෝ ඒකේ පර්මනන්ට් ආවෙත් නෑ නේ බං. මේකේ කැරක්ටර් අපි වෙනස් කරගෙන කැරක්ටර්. මේ පාර තමයි ජෙම් 9න් ආවොත් ඉතින් ගොඩ ජෙම් 10 තියෙන්නේ. අපි ස්පින් එක දීලා බලමු. හරි, අපි ස්පින් එක දෙමු. අඩෝ 99 ආවේ. අපි 99ට මේ කිට් එකම අරගෙන දාමු කිට් එක. මං ජෙම් 100ක් දාගෙන ඇවිල්ලා කිට් එක ගන්නම්. මම ඉන්න විනාඩියක්. හරි, ඉතින් අපි ජෙම් දාගෙන ආවා. අපි කිට් එක ගමු. කොහොම හරි අන්තිමට කිට් එකක් ගත්තා. ඒක නම් සුපිරියක්. හරි, ඉතින් අපි ගත්ත මේ බොක්ස් එක ඕපන් කරලා බලමු. හරි, ඉතින් ඒක ඕපන් කරනවත් එක්ක අපි මතක් කරනවා සබ් කරලා නැති සෙට් එක සබ් කරන්න. එහෙනම් ඉතින් අපි අදට යනවා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකකුත් දාන්න. එහෙනම් බයි බයි.